හැමෝම හොයන කලර පිටි පැක් එකකින් ලස්සන පාටක් ලබා ගන්න කොහොමද කියලා තමයි අද වීඩියෝ එකෙන් අරගෙන ආවේ. ඉතින් YouTube එකේ ගොඩාක් වීඩියෝස් තියෙනවා මෙන්න මේ කලර පිටි පැක් එක ගැන. ඉතින් මම පාවිච්චි කරන පැක් එක මෙන්න මේ විදිහට තමයි මම හදාගන්නේ. ඉතාලම සුළු අමුද්‍රව්‍ය ටිකක් තමයි ඕනේ. අනිත් එක තමයි මෙන්න මේ අමුද්‍රව්‍ය 3-4 එකතු කරලා ඔයාලට ගොඩාක් හොඳ රිසල්ට් එකක් ලබා ගන්න පුළුවන්. අපේ මුහුණේ දීප්තිය අඩු වෙන තවත් කරුණක් තමයි අපේ මුහුණේ වැවෙන facial hairs. ඉතින් මෙන්න මේ කඩල පිටි වල තියෙන සංයෝග මගින් ඒ facial hairs වර්ධනය වෙන එක අඩු කරගන්නත් පුළුවන්. කඩල පිටි තේ හැඳි 2-3ක් ඔයාලා මේකට පිරිසුදු භාජනයකට එකතු කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මී කිරි හරි යෝගට් හරි තේ හැඳි 2ක් හරි එකක් හරි එකතු කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් කහ පිංච් එකක් මේකට එකතු කරගන්න. ඊට පස්සේ මේ මිශ්‍රණය හදා ගන්න ඔයාලට රෝස වතුර බිංදු 2-3ක් හරි රෝස වතුර නැත්නම් සාමාන්‍ය වතුර හරි පාවිච්චි කරන්න පුළුවන්. මේ පැක් එක ඕනම වයසක කෙනෙක්ට පාවිච්චි කරන්න පුළුවන්. නංගිලා මල්ලිලාට උනත් පුළුවන්. ඒ වගේම තමයි වැඩිහිටි අයට මෙන්න මේ පැක් එක මගින් ඔයාලගේ මැරුණු සම ඉවත් කරලා රැලි වැටීම් ස්වභාවයන් නැති කරගන්නත් පුළුවන්. ඔයාලගේ ස්කින් එක නැවත යථා තත්ත්වයට පත් කරලා හොඳ මෝෂ ගතියකින් කියන්නේ හොඳ පෝෂණීය ස්කින් එකක් විදිහට මෙන්න මේ පැක් එක පාවිච්චි කරපු පළමු දවසේම ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේක සතියකට 2-3 පාරක් කරන්න පුළුවන් නම් ඔයාලට ඉක්මනින් ප්‍රතිඵල ගන්න පුළුවන්. මේ පැක් එක ගාපු පළවෙනි දවසේම ඔයාලගේ ස්කින් එක ගොඩාක් ලස්සනට සිනිඳු බවකින් ඒ වගේම තමයි සුදු වෙනවා කියලා ඔයාලට පළවෙනි පාරේම බලා ගන්න පුළුවන්. හෝමෝන ප්‍රශ්න නිසා ස්කින් එකේ කලුවීම් තියෙන අයටත් මෙන්න මේක ගොඩාක් හොඳ පැක් එකක්. ඉතින් මේක try කරලා බලන්න ඔයාලට පුළුවන් පළවෙනි පාරෙන්ම ඔයාලගේ මූණ දීප්තිමත් කරගන්න. අනිත් ඒ තමයි මේක ඔයාලගේ බොඩි එකේ ඕනම තැනකට පාවිච්චි කරන්න පුළුවන්. අවුවට ගිහින් කළු වෙලා තියෙනවා නම් ඔයාලට ඒ වෙනුවටත් මේක පාවිච්චි කරලා ඔයාලගේ සම දීප්තිමත් කරගන්න පුළුවන්. එහෙනම් ඔයාලට මේ වගේ ලස්සන වෙන තවත් වීඩියෝස් අරන් එන්නම්. මේ වීඩියෝ එකේ මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. ඒ වගේම තමයි channel එක subscribe කරලා රැඳී ඉන්න. ගිහින් එන්නම්.